ඔයාලව ආයුබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා අපේ Awura Tech YouTube academy එකට. අපි බලමු අද කොහොමද ඔයාලගේ ෆෝන් එකේ එන ඇඩ් ටික බ්ලොක් කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන සෙටින් ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. ඒක ඕපන් කරගෙන අද වයර්ලස් කනෙක්ෂන් වලට යන්න. මේක සමහරක් ෆෝන් වල වෙනස් වෙනවා. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ එන්නේ මේ විදිහට. ඊට පස්සේ ඔයාලා මෙතන private DNS provider hostname කියන එක දාගන්න. ඊට පස්සේ මෙතන ටයිප් කරගන්න dns.adguard.com කියලා. ටයිප් කරගෙන සේව් බටන් එක ක්ලික් කරන්න. ආය ඔයාලගේ ෆෝන් එකේ ඇඩ් ප්ලේ වෙන්නේ නෑ. හරි. එහෙනම් අපි මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.